බ්ලෙන්ඩර් ටියුටෝරියල් සීරීස් එකේ පළවෙනි වීඩියෝ එක අරගෙන මං ආවා. අපි මේ සීරීස් එකේ කතා කරමු බ්ලෙන්ඩර් A to Z ස්ටෙප් බයි ස්ටෙප් කොහොමද මොඩල් කරන්නේ, කොහොමද බ්ලෙන්ඩර් එකෙන් වැඩක් කරගන්නේ කියන එක. මේවා ගැන කතා කරන්න කලින් මුලින් බලමු මොකක්ද මේ බ්ලෙන්ඩර් කියන්නේ කියලා. බ්ලෙන්ඩර් කියන්නේ පවර්ෆුල් සොෆ්ට්වෙයාර් එකක්, ඕපන් සෝස් සොෆ්ට්වෙයාර් එකක්. සහ ලයිට් වෙයිටඩ් ඔය Adobe සොෆ්ට්වෙයාර්ස් වගේ නෙමෙයි. සාමාන්‍ය ලයිට් වේටඩ් සොෆ්ට්වෙයාර් එකක්. සාමාන්‍ය වැඩක් අපිට මිඩ් රේන්ජ් එකේ වුණත් PC එකකින් ලැප් එකකින් අපිට කරගන්න පුළුවන්, රෙන්ඩර් කරගන්න පුළුවන් මොකක් හරි මොඩල් එකක්, ඉමේජ් එකක්. ඒ වගේ බොහොම යූසර් ෆ්‍රෙන්ඩ්ලි සොෆ්ට්වෙයාර් එකක් තමයි බ්ලෙන්ඩර් කියන්නේ. බ්ලෙන්ඩර් එකෙන් මොනවද කරන්න පුළුවන්? බ්ලෙන්ඩර් එකෙන් කරන්න පුළුවන් 3D මොඩලින්, ඇනිමේෂන් හදන්න පුළුවන්, විෂුවල් ඉෆෙක්ට් හදන්න පුළුවන්, විෂුවල් ඉෆෙක්ට් දාන්න පුළුවන්, ගේම් ඩිවෙලොප් කරන්න පුළුවන්, ෆිල්ම් ඇන්ඩ් වීඩියෝ ප්‍රොඩක්ෂන් වලට යූස් කරන්න පුළුවන්, 3D printing ඔය වගේ ගොඩක් දේවල් වලට මේ බ්ලෙන්ඩර් සොෆ්ට්වෙයාර් එක යූස් කරන්න පුළුවන් අපිට. ඒ වගේම තමයි බ්ලෙන්ඩර් මේ වෙද්දී ගොඩක් අය යූස් කරනවා හොබි එකක් විදිහට යූස් කරනවා, නැත්නම් අක්කරි වැඩක් කරන්න යූස් කරන එක, සල්ලි හම්බ කරන්න යූස් කරනවා. සල්ලි හම්බ කරන පැත්තෙන් ගත්තොත් ෆ්‍රීලාන්සින් කරලා සල්ලි හම්බ කරනට ෆයිවර් වගේ සයිට් වල අපිට වැඩ කරන්න පුළුවන් ක්ලයන්ට්ස්ලා වෙනුවෙන්. එතකොට වෙනම අපිට ප්‍රොඩක්ට් ඇනිමේෂන් කරන්න පුළුවන්, ගේම් ඩිවෙලොප් කරලා සල්ලි හම්බ කරන්න පුළුවන්, 3D printing. අනිත් පැත්තෙන් ගත්තොත් YouTube, TikTok, Instagram වලින් අපිට ඒ වගේ platforms වලින් සල්ලි හම්බ කරන්න පුළුවන්. මේ වගේ ගොඩක් ක්‍රම තියෙනවා බ්ලෙන්ඩර් වලින් සල්ලි හම්බ කරන්න පුළුවන් ක්‍රම. බ්ලෙන්ඩර් Google එකේ සර්ච් කරන්න බ්ලෙන්ඩර් කියලා. එතකොට උඩින් එනවා ලින්ක් එක. ඒකෙන් ගිහලා බ්ලෙන්ඩර් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. normal installation process එකක් තියෙන්නේ. අනිත් ඔය softwares වගේම crack මොකුත් නැහැ. මේක open source free. ඒක install කරගත්තට පස්සේ මේ වගේ තමයි interface එක appear වෙන්නේ. මම දැන්ට use කරන්නේ 3.4.1 version එක. මෙන්න මේ ඉස්සරහාම තියෙන ටැබ් එකේ තියෙනවා general 2D animation, sculpting කියලා ගොඩක්. එතකොට මං කලින් ඕපන් කරපු ෆයිල්ස් ටික තියෙනවා, recover last session තියෙනවා, අන්තිමට කරපු හිටපු එක recover කරගන්න පුළුවන්. ඉතින් මේ general කියන ටැබ් එකේ තමයි අපි වැඩ පටන් ගන්න මුලින්ම. මේක ඇතුලේ තමයි ගොඩක් වැඩ වෙන්නේ. ඉතින් අපි යන් general ටැබ් එක උඩ ක්ලික් කරලා. එතකොට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙතන තියෙනවා කැමරාවක්, කියුබ් එකක්, ලයිට් එකක්. මේ ටික ඩිෆෝල්ට් අයිටම්ස්. මේවට කියන්නේ ඩිෆෝල්ට් අයිටම් කියලා. සාමාන්‍යයෙන් ගොඩක් බ්ලෙන්ඩර් යූස් කරන අය ඒ නිකම් පුරුද්දක් වශයෙන් කරනවා මේ ඩිෆෝල්ට් අයිටම් ටික මුලින්ම ඩිලීට් කරලා තමයි ඒගොල්ලන්ගේ වැඩේ පටන් ගන්නෙ. හිතන්නකෝ දැන් අපිට ආයෙ පටන් ගන්න තියෙන්නේ කියුබ් එකකින්මයි. ඒ වුණාට පුරුද්දට වගේ මේ ටික සෙලෙක්ට් කරලා ඩිලිට් කරගන්නවා. මම මේ ඔක්කොම කරන හැටි ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්න ලස්සනට. ඔයගොල්ලෝ දැන් කලබල වෙන්න එපා. ඊට පස්සේ අපි බලමු මොනවද මෙතන තියෙන්නේ කියලා. මෙතන තියෙනවා අවුට්ලයිනර් පැනල් එක. මේකේ තමයි ඔක්කොම අපි ගන්න ඔබ්ජෙක්ට් ඒ දේවල් තියෙන්නේ. මෙතන තියෙනවා ප්‍රොපර්ටිස් පැනල්. අපේ ඔබ්ජෙක්ට් එකේ ප්‍රොපර්ටිස් වෙනස් කරන්න පුළුවන්, අනම්මනම් දේවල් වෙනස් කරන්න පුළුවන්. මෙතන ගත්තොත් මේක තමයි 3D viewport එක. මේකේ තමයි ඔක්කොම වැඩ ටික වෙන්නේ. උඩින් තියෙනවා layout modeling කියලා වම tabs ටික. අපි layout tab එකේ තමයි වැඩ කරන්නේ. යටින් තියෙනවා timeline එක. animation කරද්දී keyframes දාද්දී වගේ තමයි මේවා වුණා වෙන්නේ. මෙතන දකුණු පැත්තේ උඩ තියෙනවා navigation axis 3 XYZ. අපිට මේ axis 3 එහෙට මෙහෙට කරලා අපිට 3D viewport එක rotate කරගන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරන්න හිතාගෙන ඉන්නේ මෙන්න මේ ඔබ්ජෙක්ට් මෝඩ් එක. මොකද්ද මේ ඔබ්ජෙක්ට් මෝඩ් එක කියන්නේ කියලා. මේ ඔබ්ජෙක්ට් මෝඩ් එක ඇතුළේ තමයි අපි ඔබ්ජෙක්ට් ක්‍රියේට් කරන්නේ, ඩිලීට් කරන්නේ, ස්කේල්, රොටේට්, ග්‍රැබ් ඉන්නේ දේවල් කරන්නේ මේ ඔබ්ජෙක්ට් මෝඩ් එක ඇතුළේ. මම ඊළඟ වීඩියෝ එකේදී මේ ඔබ්ජෙක්ට් මෝඩ් එකේ කරන බේසික් දේවල් ටික කියලා දෙනවා. හරි. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.